මේ වෙලාවේ මේ මට වැඩ නෑ සර්. මේ තමුසෙට හිතෙන්නේ නැද්ද තමුසෙගේ නෝනා මේ තරම් ලොකු රස්සාවක් කරලා හම්බ කරලා එනකම් මේ තමුන් මේ එයාව මුර කරන්න මේ කණු යටට වෙලා බලාගෙන ඉන්න එකද කරන්නේ? ආ? ඔහොම නම් හරියන්නේ නෑ හොඳේ. තමුන්ට ඉස්සරහට යන්න බැරි වෙයි. හොඳ ගමනක්. නෑ සර්, මෙයාට ඉස්සරහට ගොඩක් ප්ලෑන්ස් තියෙනවා. ප්ලෑන්? ඇයි මෙයා මිනින්දෝරුවෙක්ද? මේ මංජිත තමුන් හොඳට මතක තියාගන්නවා තමුන්ට හොඳ නෝනා කෙනෙක් හම්බෙලා තියෙන්නේ. ඉස්සරහට යන්න ඕන නම් අවංකව වැඩ කරන්න වෙයි ආ. හරි?